ඉඩම් ප්‍රතිසංස්කරණ කොමිෂන් සභාව සංචාරක හා ඉඩම් අමාත්‍යාංශයේ සැමට හිමිබිමක් සංකල්පයට අනුව බදුල්ල සහ මොනරාගල දිස්ත්‍රික් දෙකට අදාළ ඉඩම් ඔප්පු ප්‍රදානය පසුගියදා බදුල්ල තැපැල් ශ්‍රවණාගාරයේදී සිදු කෙරුණා. Badulupura district ke idam oppu 297ak saha Monaragala district ke idam oppu 125ak pradanaya keruna. Api me kaalayak tisse Lankawa purama thibunu gatulu handunagena me wenivita itama devanta weda kaduttak api pawaththagena yanawa. Api dannawa me wenivita me Badulle api hambena thunweni awasthawa e wage Monaragala district kiyat ada dinedi api balapatra saha e wagema අනිකුත් විකුණ ඔප්පු විශාල ප්‍රමාණයක් අද ලබා දෙන 800කට ආසන්න ප්‍රමාණයක්. ඉඩම් ප්‍රතිසංස්කරණ කොමිෂන් සභාවේ 50 වන සංවත්සරය නිමිත්තෙන් එවකට හිටපු අමාත්‍ය හෙක්ටර් කොබ්බෑකඩුවේ මහතා සිහිම් කරමින් සමරු මුද්දරයක්ද නිකුත් කෙරුණා. මෙම අවස්ථාවට වරාය සිවිල් ගුවන් සේවා අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වා සංචාරක හා ඉඩම් අමාත්‍ය හරින් ප්‍රනාන්දු ප්‍රාථමික කර්මාන්ත රාජ්‍ය අමාත්‍ය චාමර සම්පත් පාර්ලිමේන්තු මන්ත්‍රී අරවින්ද කුමාර් සුදර්ශන දෙනිපිටිය බදුල්ල නගරාධිපති පියන්ත අමරසිරි ඉඩම් ප්‍රතිසංස්කරණ කොමිෂන් සභාවේ සභාපති නීතිඥ නිලන්ත විජේසිංහ යන මහත්වරුන් සහ බදුල්ල දිසාපති දමයන්ති පරණගම් මහත්මිය ඇතුළු පිරිසක් සහභාගීව සිටියා.